හෙලව් හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම අදත් ඉෂාබෝයි YouTube channel එකට. ඉතින් අද මම කරන්න යන්නේ කොහොමද text animation එකක් ප්‍රිමියර් එකේ අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දි කිව්වා වගේම අද අපි කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම ටෙක්ස්ට් ඇනිමේෂන් එක හදාගන්නේ කියන එක ගැන ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලට පේනවා මම මෙතන මගේ යාළුවෙකුගේ channel එකක වීඩියෝ එකක් මම අරගෙන තියෙන්නේ. අපි මුලින්ම යමු අපේ ටෙක්ස්ට් එක හදාගන්න. ඒකට ඔයාලා මෙතන ටෙක්ස්ට් එක හදාගන්න මෙතන මේ title කියන එකෙන් ගිහිල්ලා new title default style වලින් එහෙම නැත්නම් ඔයාලට වෙන මෙතන මේ new item ගිහිල්ලා මෙතනින් title ගිහිල්ලා එතනම ඔයාලට ඕන විදිහට text එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මෙතනට text 1 කියලා දෙනවා. okay ඊට පස්සේ ඔයාලට වෙන මෙතන මේ text box එක ඇවිල්ලා තියෙනවා. මේක තමයි ඔයාලට type කරන්න තියෙන්නේ. අපි මුලින්ම අපි type කරගමු මගේ title එක. ඉතින් මම add කරගෙන තියෙන්නේ crafting video එකක්. ඒකට මම ටයිටල් එක දැනටමත් මං ගාව තියෙනවා. මේක අපි කොපි කරගෙන මෙතනට පේස්ට් කරගමු. දැන් ඔයාලට වෙන මෙතන මේ මෙන්න මේ ෆොන්ට් එක තමයි මම ඇඩ් කරගත්තේ. ඊට පස්සේ අපි මේක මේ විදිහට එඩිට් කරගමු. ඉතින් අපිට පුළුවන් මේකේ සයිස් එක තා චුට්ටක් වැඩි කරගන්න. එහෙම නැත්නම් අඩු කරගන්න. මම මේක 120ක් විතර දෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා මේ settings වල leading කියලා option එකක් තියෙනවා. ඒකෙන් පුළුවන් මෙතන මේ text වල පේලි අතර පරතරය වැඩි කරන්න. මේ ටෙක්ස්ට් එකේ වැඩ දැනට මෙච්චරයි. අපි ඇඩ් කරගමු තව ටයිටල් එකක්. ඒකේ මම හදන්නේ මෙන්න මේ විදිහ එකක්. මෙන්න මේ විදිහ box එකක්. අපි ඒකේ color එක සම්පූර්ණ white කරගෙන ඒකට stock එකක් ඇඩ් කරගමු. මේකේ size එක අපි 7ක් විතර දෙමු. සබෙට් කරම එකට ෂැඩෝ එක අපිට ඕනා කරන ටික අපි හදාගෙන ඉවරයි. ඉතින් දැන් අපි හදාගත්ත මේ ටෙක්ස්ට් එක අපේ දෙවෙනි ලේයර් එකට ඇඩ් කරගන්න ඕන. මොකද පළවෙනි ලේයර් එකේ තමයි වීඩියෝ එක ප්ලේ වෙනවා. දෙවෙනි ලේයර් එකේ තමයි ටෙක්ස්ට් එක ප්ලේ වෙන්නේ. මෙතන දෙවෙනි එකට ඇඩ් කරගමු. ඔයාලට වෙන මෙන්න මේ විදිහට මම ඇඩ් කරගෙන තියෙන්නේ. දැන් ඔයාලා තීරණය කරන්න ඕන මේ ටෙක්ස්ට් එක කීයටද අපි මේ ඩිස්ප්ලේ එකට එන්නේ. අපෝ කීයටද මේ ඩිස්ප්ලේ එකේ ප්ලේ වෙලා කීයටද ඩිස්ප්ලේ එකෙන් අපෝ එළියට යන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ ටෙක්ස්ට් එක තප්පර 2කින් වගේ අපේ ඩිස්ප්ලේ එකට ඇවිල්ලා තප්පර 4කින් වගේ ඩිස්ප්ලේ එකෙන් එළියට ගියනම් ප්‍රශ්නයක් නැහැ කියලා. ඒ විදිහට හොඳයි කියලා. අපි මෙතන මේ තප්පර 2 හදාගත්තා. දැන් අපි මෙතන මේ text 1 කියන එක select කරගෙන මෙතන ඔයාලට පේනවා effect controls කියන එකට යන්න ඕන. ඔයාලා මෙතන effect controls කියන එක නැත්තම් ඔයාලා මෙතන මේ window එකට ගිහිල්ලා effect controls කියන එකේ මෙතන හරි ලකුණු ටික කරගන්න ඕන. දැන් අපි මෙතන මේ effect controls වල motion කියන එකේ මෙතන ඔයාලට වෙන arrow එකක් තියෙනවා. arrow එක ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන මේ position එකට ඉස්සරහින් තියෙනවා stopwatch එකක්. ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාලට වෙන මෙතන මේ ටික් එකක් හැදුනා.
ටික් එක ගාවෙන් තමයි මේ ටෙක්ස්ට් එක අපේ ඩිස්ප්ලේ එකට එන්නේ. ඉතින් ඔයාලා මෙතන මේ වීඩියෝ එකේ මුලට ගිහිල්ලා මේ ටෙක්ස්ට් එක අපි වම් පැත්තේ කෙළවරට ඇදගමු. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට වෙන මේක ප්ලේ කරපුවාම ටෙක්ස්ට් එක එන්නේ මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔහොම ඩිස්ප්ලේ වෙනවා. දැන් ඔයාලා තීරණය කරන්න ඕනේ ටෙක්ස්ට් එක කීයටද මේ ඩිස්ප්ලේ එකෙන් ආපහු එළියට යන්නේ. සාමාන්‍යයෙන් ක්‍රාෆ්ටිං වීඩියෝ එක නම් ටෙක්ස්ට් එක වම් පැත්තේ මේලා වම් පැත්තටම යන්නේ. ඉතින් අපිත් මේ විදිහට වම් පැත්තට හදාගමු. මම මෙතන සිලෙක්ට් කරගන්නවා තප්පර 5ක් විතර මේක ඩිස්ප්ලේ වෙන්න. තප්පර 2ේදී ආවා. තප්පර 5 වෙනකන් තිබ්බා. තප්පර 7 වෙද්දී ආපහු එළියට යන විදිහට හදාගන්නවා. මම මෙතන තප්පර 5 සිලෙක්ට් කරගෙන ටික් එකක් දාගන්නවා. ඊට පස්සේ ආපහු තප්පර 7 සිලෙක්ට් කරගෙන එතනට ටික් එකක් දාගන්නවා. ඊට පස්සේ ආපහු මේ ටෙක්ස්ට් එක වම් පැත්තට ගෙනියනවා. මෙන්න මේ විදිහට. දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද අපේ ටෙක්ස්ට් ඇනිමේෂන් එක හැදිලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට හැදිච්ච ටෙක්ස්ට් එක ඔයාලට වෙන කිසිම ස්මූත් ගතියක් නැහැ. නිකන් ඇවිල්ලා නිකන් යනවා. අපිට ඒක ස්මූත් කරගන්න ඕන වෙන්න මෙහෙමයි. අපි දාගත්ත මේ ටික් හතරම අපි ඕල් සිලෙක්ට් කරගෙන රයිට් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන කන්ටිනියස් බේසිය කියලා එක. අන්න ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මේ පොසිෂන් කියන එකේ ඉස්සරහ තියෙන arrow එක ක්ලික් කරගන්න ඕන. arrow එක ක්ලික් කරගත්තම ඔයාලට වෙන මෙන්න මේ විදිහට තමයි ටෙක්ස්ට් එක ගිහිල්ලා තියෙන්නේ. මම දැන් බලන්න ප්ලේ කරලා බලපුවාම මේ විදිහට ටෙක්ස්ට් එක ඇවිල්ලා මෙන්න මේ විදිහට එලිට යනවා. ඉතින් අපි මේක තව ටිකක් ස්මූත් කරගන්න ඕන. අපි මේ පළවෙනි දෙක සිලෙක්ට් කරගෙන ඊට පස්සේ අපි මෙතන ක්ලික් කරගෙන දැන් අපි ඒක කරලා බලමු කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඒක ස්මූත් විදිහට එනවා. දැන් අපි අපේ අනිත් හදාගත්ත මෙන්න මේකත් අපි අපේ ටයිම්ලයින් එකට ඇඩ් කරගමු. ඒකටත් අපි මේ ටිකම දාගමු. ඒකට මෙන්න මේ motion කියන එකට ක්ලික් කරලා control C එකෙන් අපි copy කරගෙන මේකට ගිහිල්ලා අප motion කෙනෙක් ක්ලික් කරලා control V එකෙන් paste කරගන්න. ඊට පස්සේ අපි ඔන්න මේක චුට්ටක් මෙන්න මේ හැරට ඇදගමු. දැන් අපි play කරලා බලමු කොහොමද play වෙන්නේ කියලා. ඔන්න ඔය විදිහට ඒක play වෙන්නේ. ඉතින් අපේ ටෙක්ස්ට් ඇනිමේෂන් එක අපි හදාගත්තා. දැන් අපි ඒකේ අපිට වැඩි කොටස අපි කපලා අයින් කරගමු. දැන් අපි ගත්ත වීඩියෝ එක අපේ පළවෙනි ලේයරකට ඇඩ් කරගමු. මේ විදිහට මම එකත් මෙන්න මේ හරියෙන් කට් කරගන්නවා. ඊට පස්සේ අපි මේ වීඩියෝ එක අන්ලින්ක් කරගෙන අපේ ඔඩියෝ එක අයින් කරගමු. අපේ වීඩියෝ එක චුට්ටක් හදාගන්න දේවල් ටිකක් තියෙනවා.
දැන් අපි වීඩියෝ එකත් එක්ක අපි ප්ලේ කරලා බලමු කොහොමද වීඩියෝ එක ප්ලේ වෙන්නේ කියලා. මට හිතෙනවා අපි මේ පළවෙනි ටෙක්ස්ට් එක පේනවා මදි කියලා. අපි ඒකට මෙතන මේ settings වලට ගිහිල්ලා settings වල තව stock එකක් add කරගමු. අපි 25ක් විතර දෙන්න. දැන් නම් හොඳට පේනවා. ඉතින් මම මේකට තවත් ටෙක්ස්ට් එකක් හදන විදිය පොඩ්ඩක් ස්පීඩ් කරන විදිය වලට පෙන්නන්න. මේක අපි කොපි කරලා පේස්ට් කරගමු. හොඳයි අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. මම හිතනවා ඔයාලට ටෙක්ස්ට් ඇනිමේෂන් එකක් ලේසියෙන් හදාගන්න පුළුවන් වෙයි කියලා. තවත් මේක ගැන මොන හරි ගැටලු තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මතක් කරන්න ඕන කැමති නම් අපේ Facebook group එකට join වෙන්න පුළුවන්. තවත් ඔයාලට මේක ගැන තව ගැටලු තියෙනවා නම් Premiere Pro ගැන තව දේවල් දැනගන්න ඕන නම් අනිවාර්යෙන් මගේ Facebook page එකට like කරලා message එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. මතක ඇතුව පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරගන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක ඔබලා notification එකත් on කරගෙන යන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට එන්න. එතකම් ඔයාලට සුබ දවසක්.